කට දෙපැත්ත අදීන මගේ කට පළල් වෙනවා මිස් අඩියක් විතර එක පාරටම කොණ්ඩේ කඩාගෙන දිග කොණ්ඩයක් සහිත චීත්තයක් 60ක් ඇඳගෙන ඉන්න අමනුෂ්‍ය කාන්තාවක් උන්වහන්සේගෙන් ගැලවිලා ආව මාවෙත. එයා මාවෙත ඇතුල් වෙච්ච ගමන්ම මගේ බුදුගේ දොර මුල්ලට ගිහිල්ලා මූණ සංගවගෙන බිම වාඩි වෙලා තියෙනවා. එයාට හිතෙනවා ස්වාමින් වහන්සේට එයාව පේනවා, එයාව අඳුරගනි. එයා එකයි මූණ වහන්නේ. ගල් ගුහාවේ භාවනා යෝගී වෙන්න ගොඩාක් වෙලාවල් වලට මේ වැහුණු ඇස් දෙකට දැනෙනවලු කාන්තාවක් අසල හිටගෙන එයාගේ දිහා බලාගෙන ඉන්නවා. ජපන් තාක්ෂණයෙන් හොංකොං නිෂ්පාදිත සිස්ලිංක් CCTV කැමරාව ඔන්න දැන් ඔබේ ව්‍යාපාරික ස්ථානයට ඔබේ නිවසට ආරක්ෂාව සපයන ආරක්ෂකයෙක් වගේ. වයර් රහිත ශ්‍රී ලංකාවේ එකම CCTV කැමරා පද්ධතිය. ඇදහිය නොහැකි මිල ගණන් යටතේ ලංකාවේ ඕනෑම තැනකට ඔබේ ආරක්ෂාව සලසන්න සිස්ලිංක් මේ දුරකථන අංකයට දැම්ම කෝල් එකක් දෙන්න. සෙනසුරාදා 10:10 සුපුරුදු වේලාව. අද ඔබ දන්නවා 10:10 අපේ නාලිකාව කාලාන්තරයක් තිස්සේ නරඹන අය. විශේෂයෙන්ම මේ වැඩසටහනෙන් තමයි 10:10 නාලිකාව ආරම්භෙන්නේ. අදටත් විශාල ප්‍රතිචාර ලබනවා. ඉතින් ඊටාම හොඳින් දන්නවා සෙනසුරාදා රාත්‍රිය ඔබ වෙනුවෙන් අපේ මැදිරියට පැමිණෙන්නේ ශිරෝමි මහත්මිය. ශිරෝමි ටීචර් ඊටාම ගෞරවයෙන් පිළිගන්නවා. ආයුෂ බොහෝ වේවා කියලා. ඉතින් අදත් බොහෝම කැමැත්තෙන් බලාගෙන ඉන්නවා මේ සෙනසුරාදා රාත්‍රියේ එහෙම නැත්නම් මේ කෙම්මුර රාත්‍රියේ ඔබතුමියගේ විශේෂ අත්දැකීමක් මේ අය බෙදා හදා ගන්න. අද මොකද්ද ඔබතුමියගේ අත්දැකීම? ඔව් අසංග මහත්තයා මේ මට භාවනාව පැත්තෙන් භාවනා කරන්න ගිහලා සිද්ධ වෙච්ච දේවල් වල ගොඩ අත්දැකීම් තියෙනවා. එතකොට භාවනා කරන අය ඇවිල්ලා කියන අත්දැකීම් තියෙනවා. ඊට පස්සේ ස්වාමින් වහන්සේලාගේ අත්දැකීම් තියෙනවා භාවනා යෝගී වෙන්න. ඉතින් මම අද ඒ ගැන ටිකක් කතා කරන්න කැමතියි කාරණා කීපයක් එකට එකතු කරලා. එකක් තමයි මම කතා කරන්න කැමති ගිහි ජීවිතයක් තුල ඉඳගෙන භාවනාවට එන. ඊට පස්සේ යම්කිසි තරමක් දුරට භාවනාවට ඒ තුල ගමන් කරපො. තව ඉස්සරහට ඒ තුල ගමන් කරන්න ඉන්නත්. ඒ කියන්නේ මට දැනෙන මට්ටමින් මම ඒගොල්ලොත් එක්ක කතා කරන්න කැමතියි. ගොඩාක් කට්ටියගේ පෞල් ජීවිත සැලවිලා තියෙනවා. මගේ ගාවට ඇවිල්ලා කරුණු කාරණා කියනකොට කතා කරනකොට පෞල ඇතුලේ ප්‍රශ්න. හැබැයි මේ පෞල ඇතුලේ ප්‍රශ්න නිකන් ටිකක් කතා කරලා බලනකොට මේවා අමනුෂ්‍ය දෝෂ නෙමෙයි. මේවා අමනුෂ්‍ය දෝෂ නෙමෙයි කියලා තහවුරු වුණා මම පොඩ්ඩක් ඇතුළට කතා කරලා බලනවා මොකද කරන්නේ කාලසටහන කොහොමද ගොඩක් අයගේ කාන්තාවන්ගේ විශේෂයෙන් හම්බෙලා තියෙනවා ඒගොල්ලෝ භාවනා වැඩසටහන් වලට යනවා භාවනා කරනවා සිල් ගන්නවා මම ධර්මයේ ඉන්නේ ඒගොල්ලෝගේ වචනේ මම ධර්මයේ ඉන්නේ මම කියන්න කැමතියි අපි හැමදෙනාම ධර්මයේ ඉන්න එක යුතුයි අපිට වාසනාවක් මෙහෙම ධර්මයක් තියෙද්දි. හැබැයි අපි දැන් ගිහි ජීවිතයක් ගත කරනවානේ. බුදු පියාණන් වහන්සේ නිවන් මාර්ගයට යන අයට දේශනා කරපු දේවල් තියෙනවා, විනය නීති තියෙනවා, නිවන් මාර්ගය ගැන කියලා දීපු දේවල් තියෙනවා, ඒවට කරන්න ඕන දේවල් තියෙනවා. හැබැයි ගිහියන්ටත් වෙනම ප්‍රතිපත්ති පන්සිල් පදපා ඇයි ඒව කිව්වේ? ගිහි හැමෝම නිවන් දකින්නේ මේ ලෝකෙට එන. හැමෝම මාර්ගය වඩන්නේ හැබැයි ගිහියෙක් හැටියට පෞල් සංස්ථාව පෞල් ජීවිතය ගෙවා ගන්න ඕන ආකාරය ප්‍රතිපත්ති වලින් ජීවත් වෙන්න ඕන ආකාරය බුදු පියාණන් වහන්සේ දේශනා කරා. එතකොට විශේෂයෙන්ම අපේ කාන්තාවන්ට සිල් ගත්ත ගමන් භාවනා වැඩසටහන් කීපයකට ගිය ගමන් සියල්ල අත්හරින්න තමයි හිත. කලින්ම කරනවා කරාබු දෙක ගලවනවා. ලස්සනට අඳින එක එතනින් පස්සේ නතර වෙනවා. ආභරණ වැඩක් නැහැ, ඕන්නේ මේ ඔක්කොම අනිත්‍යයි. අනිත්‍යයි තමයි. හැබැයි බුදු පියාණන් වහන්සේ කිව්වේ නෑ ඔක්කොම අත්හරින්න. අල්ල ගන්න දැන් වාහනයක් වුණත් පාවිච්චි කරන්න හැබැයි හිතෙන් අතාරින්න.
කනේ කරාබු දෙක තියෙන්නේ. වාහනේ අතින් අතෑරියොත් ගිල් හැප්පෙනවනේ වෙන මොකක්ද? ඔව් අතින් අල්ලගන්න හිතෙන් අතාරින්න උන්වහන්සේ දේශනා කළේ. මොකද ආභරණ මහමේඝ පළඳනාව පළඳගෙන විශාඛාව විහාරයට ගියා නම් බුදු පියාණන් වහන්සේට දාහනේ අරගෙන එහෙනම් අංක 1ට බුදු පියාණන් වහන්සේ කියන්නේ පෙව පළඳනාව එළිය දොරෙන් එළිය තියලා එන්න. ආභරණ පළඳින්න එපා කාන්තාව මේ විදියට එන්න කියලා කියන්න එපා. ඔන්න ඔය දේවල් හරියට වටහා ගන්න ඕනේ. එතකොට විවාහ ජීවිතයේදී කරාබු දෙක ගැලෙව්වාන් පස්සේ ආභරණ ගැලෙව්වන් පස්සේ කන වැද්දුම් වගේ ස්වාමියාට ආස හිතෙන්නේ සමාජයට තමන්ගේ නෝනාව එක්කගෙන යන්න. එතනදී ගැටලු ඇති වෙනවා. ඉතින් මට ආවා කීප දෙනෙක්ම ටිකක් දුර භාවනා කරගෙන යනකොට කට දෙපැත්ත අදීනවා. මගේ කට පළල් වෙනවා මිස් අඩියක් විතර දුරට. මගේ කන ළඟට කට පළල් වෙනවා. මට හරි අමාරුයි භාවනා කරනකොට කියලා. ඒතකොට මේ එක්කෙනෙක් දෙන්නෙක් කිව්වහම මම ඒක ඉදිරිපත් උනේ නෑ මේ වැඩසටහනට කියන්න. නමුත් තවත් එවැනිම කීප දෙනෙක් ආවා. ඒ අයගේ ඇතුළාන්තයේ බලපුවාම මනසට ගියාම ඒ කියන්නේ අමනුෂ්‍ය දෝෂයක් නැත්තම් ඒගොල්ලන්ගේ හිත තුලට ගියාම හිත තුල කර්මයක් තියෙනවා. ධර්මයට ගරහලා. එතන ආව කීප දෙනෙම විවිධ ආකාරවලින් එකම ආකාරය නෙමෙයි හැබැයි ධර්මයට ගරහලා. දැන් මේ භවයන් වල ධර්මයට ආවන් පස්සේ වටහා ගන්න බෑ වැහෙනවා. ඒ කියන්නේ අපි දැකලා තියෙනවා සමහර ඔය මට පෞද්ගලික අත්දැකීමක් තියෙනවා. ඔය සමහර අය දාණය දීලා ඉවර වෙලා ස්වාමින් වහන්සේලා විහාරස්ථානයට වැඩියට පස්සේ වට වෙලා කතා කරමින් ස්වාමින් වහන්සේලාගේ අඩුපාඩු ධර්මයේ අඩුපාඩු දොස් කියමින් තර්ක කරමින් ඒ කටෙන් එළියට දාපු වචන. ඔව් වචන. හරිම භයානකයි. මේ ලොකු ඇඟකට මෙච්චර චූටි කටක් දුන්නේ පුළුවන් තරම් පරිස්සම් කරගන්න. හරිම පරිස්සම් වෙන. ඔය කට තමයි දැන් ඔය අදින්නේ. භාවනා කරනකොට කට තමයි පළල් කරලා අදින්නේ. කොහෙන්ද අදින්නේ? මේ අමනුෂ්‍යයෙක් නෑ එතන. මගේ මංගාවට ආයෙම අමනුෂ්‍ය දෝෂ තියනවාද කියලා බලන්න. හැබැයි අමනුෂ්‍යයෙක් නෑ. අන්න අර කට පරිස්සම් කරගත්තේ නැති නිසා සෝභාදාමෙන් කර්ම විපාකයක් ඇටියට එයාගේ මනසට තේරෙනවා දෙපැත්තට අදිනවා, පළල් කරනවා, ඉරනවා, දත් කොකියනවා. ඊට පස්සේ ඇත්තටම ඒ தත්ත්වෙට මානසික බෙහෙත් තමයි ඕනේ. හිතේ ප්‍රශ්න තියෙන්නේ. ඒක නිරවුල් කරගන්න බෑ. ඉතින් මම අංක 1ට මේ අයට කිව්වේ භාවනා කරන එක తాවකාලිකව නතර කරන්න. හොඳම විසඳුම ඇයි ඒ මාර්ගයට යන්න මේක වැඩි වෙනවා. මාර්ගයෙන් චුට්ටක් අයින් වෙලා බෙහෙත් ටික කරගෙන අන්න අර කර්මයට ප්‍රතිකර්මයට විශ්වයෙන් සමාව අරගෙන හිත පිහද ගන්න ඕනේ. ඉරේස් කර ගන්න ඕනේ කර්මය. ඊට පස්සේ තමයි නැවත භාවනා කරන්න ඕනේ. ඉතින් මම ඒ අයට ඒ උපදේශ දෙන ගමන් මම වනගත ස්වාමීන් වහන්සේ කෙනෙක් මල් ළඟට ඇවිල්ලා උන්වහන්සේගේ ප්‍රශ්න විසඳගත්ත හැටි අද මම කතා කරනවා. උන්වහන්සේ ඉන්න සේනාසනයේට සිරිපාද අඩවිය පේනවා. බොහොම සුන්දර තැනක. හැබැයි උන්වහන්සේ තනියෙන් තමයි වනයේ ජීවත් වෙන්නේ ගල් ගුහාවක. ඇත්තටම උන්වහන්සේ මා වෙත රැගෙන ආවේ වනජීවි නිලධාරී. එතුමා තමයි ඔය දුක සැප හොයන්න හරි මේ ආහාර පාන ටිකක් හරි ගෙනින් දෙන්න වැඩිපුරම යන්නේ. ඉතින් මගේ මේ වැඩසටහන එතුමා බලලා උන්වහන්සේත් එක්ක කතා කළා. උන්වහන්සේට ගැටලුවක් තිබිලා තියෙනවා. ඒකට තමයි මම වෙත එක්කගෙන ආවේ යොමු කරේ. ඉතින් ස්වාමීන් වහන්සේ ඔහම වාඩි වෙලා ඉද්දි මගේ බුදුගේ ඇතුලේ මම වැඩි ඉතින් අර ස්වාමීන් වහන්සේලා ආපුවම අපේ හිතේ මහත් වූ ගරුත්වයක් තියෙනවා. උන්වහන්සේලා එහෙම ඉන්නවා වගේ ගිහි ජීවිතේ අපිට ඉන්න බෑ. අපිට වාසනාවකුත් නෑ කාන්තාවක් වෙච්ච නිසා වනගත වෙන්න. ඒ ගැන නේද මහත්තයා? ඉතින් අපිට තියෙනවා සසරේ පින්මදිකම. එතකොට ඉතින් ලොකු ගරුත්වයක් තියෙන වැඩි විස්තර කතා කරන්නේ වාඩි වුණාට පස්සේ මනස දීලා උන්වහන්සේ දිහා තුල බලාගෙන හිටියම මං කලින් ඇහුවෙත් නෑ උන්වහන්සේගේ කාරණේ මොකද්ද කියලා. ඒ බලාගෙන ඉද්දී එක පාරටම කොණ්ඩේ කඩාගෙන දිග කොණ්ඩයක් සහිත චීත්තයක් 60ක් ඇඳගෙන ඉන්න අමනුෂ්‍ය කාන්තාවක් උන්වහන්සේගෙන් ගැලවිලා ආව මා වෙත. එයා මා වෙත ඇතුල් වෙච්ච ගමන්ම මගේ බුදුගේ දොර මුල්ලට ගිහිල්ලා මූණ සංගවගෙන බිම වාඩි වෙලා තියෙනවා. ඉතින් ඒ වෙලේ මගේ මහත්මයා මේ ඇයි මේ කවුද මේ මොකද ඔහොම ඉන්නේ? ඇයි සැඟවෙන්නේ?
කියලා අහනකොට එයාගේ නම සෙලෙස්ටිනා. ඉතින් ඇය කියලා තිබුණේ මට මූණ දෙන්න බෑ. මට ලැජ්ජයි. ඇයි ලැජ්ජ? ඇත්තටම මහත්තයා එයා අමනුස්සයෙක් වෙලා ඉන්නකොට එයා දන්න එයාව පේන්නේ නැහැ කියලා. දැන් මේ මගේ කයට ඇවිල්ලානේ. එයා හිතන එයාව පේනවා කියලා. සිතුවිල්ල ඔතන තියෙන්නේ. ඇත්තටම පව් දුක හිතෙනවා. එයාට හිතෙනවා ස්වාමින් වහන්සේට එයාව පේනවා, එයාව අඳුරගනි. එයා එකයි මූණ වහන්නේ. එතකොට එයා කියලා තියෙනවා මම වරදක් කරා උන්වහන්සේට. ඒ වරදින් ගැලවෙන්න තමයි මම උන්වහන්සේට දැන් මේ උදව් කරන්නේ මේ භවෙ. කියලා. පස්සේ මම පොඩ්ඩකට අයින් කරා මගේ ඇඟෙන්. අයින් කළා දැන් මටත් ඕනේ කුතුහලේ විස්තර දැනගන්න. මම කිව්වා ස්වාමීන් වහන්සේ ඔබ වහන්සේට මනස දීලා බලනකොටම මේ කෙනා තමයි ආවේ. මම දන්නේ ඔබ වහන්සේ රෝගී තත්ත්වයක් බලා ගන්න ආවද කොහොමද කියලා. හැබැයි ඔබ වහන්සේ ගාව නිතර ළඟ රැඳෙන කාන්තාවක් ඉන්නවා මේ හිටගෙන බලාගෙන ඉන්න. ඊට පස්සේ සමහර අවස්ථාවල ශරීරයට ඇතුල් වෙන එහෙම කියලා. ඊට පස්සේ උන්වහන්සේ මට කිව්වා නෝනා ඕක තමයි මට තියෙන ප්‍රශ්නේ. ගල් ගුහාවේ භාවනා යෝගී වෙන්න ගොඩාක් වෙලාවල් වලට මේ වැහුණු ඇස් දෙකට දැනෙනවලු කාන්තාවක් අසල හිටගෙන යාගේ දිහා බලාගෙන ඉන්නවා. උන්වහන්සේගේ දිහා. මනසට ගොඩක් කරදර වෙන්නේ අසංක මහත්තයාට. කෙනෙක් බලාගෙන ඉන්නකොට ඇස් දෙක අරලා බලනකොට අර ෂණිකව ඡායාවක් නැති වෙනවා. ඉතින් උන්වහන්සේ ඔක අර වනජීවි නිලධාරිතුමාට කියලා තිබුණා මේම ගැටලුවකට මම මූණ පාලා ඉන්නවා. මටත් ආසයි වෙනත් ලෝක බලන්න ඇත්තටම. මම හිතුවා මේකේ පේන කෙනා බලන්න ඕන නම් මට මේ භාවනාව තව සක්සස් වෙලා මේ වෙනත් ලෝක බලන්නත් ලැබෙන්න ඕනේ. ඉතින් ස්වාමීන් වහන්සේටත් මෙන්න මේ දකින්න කෙනා බලන්න වෙනත් ලෝක බලන්න ඒක එහෙම උමනාවකුත් තිබුණා. ඒ කියන්නේ දැන් උන්වහන්සේට දැනෙනවනේ. දැන් අපිට උනත් හිතෙනවනේ මහත්තයා මේ කවුද ඉන්නේ කියලා විමස ගන්න. ඉතින් එතකොට උන්වහන්සේගේ ඒ කාරණාවත් මට දැනුම් දුන්නා. ඇත්තටම මුලින්ම කරේ ඒ උන්වහන්සේගේ පෙර භවයක බිරිඳ කෙනෙක්. තමාගේ අතින් වෙච්ච වරද නිසා හිත ඇවුලෙන් එතුමිය ජීවත් වුණා. මේ ස්වාමියාට උදව් කරන්න ඕනේ යම් දවසක මම කියන සිතුවිල්ල උඩ තමයි මිය ගියේ. ඒ මිය ගිහිල්ලා දැන් මේ භවයේ මේ ස්වාමීන් වහන්සේ ඇත්තටම කියන්නේ කිසිම විවාහයක් වෙලා නැතුව ගිහි ජීවිතය හොඳින් ගත කරලා මේ මහාන වෙලා තියෙනවා. එතකොට මේ ස්වාමීන් වහන්සේ කියනවා මට එහෙම කිසිම අවශ්‍යතාවයක් ඒ කාලෙත් දැනුන්නේ නැහැලු. විවාහ වෙන්න ඕනි කියලා. ඇයි අර පෙර භවයේ බිරිඳ ළඟ රැඳෙනවනේ. ඒතර ඒවත් බලපානවා ගිහියෙකුට හරි කෙනෙක්ට ජීවිතේ ලැබෙන්නේ නොලැබී යන ඒ අවස්ථාව. ඒතර දැන් මේ වනගත වුණාම දැන් මෙයා රකින්නවා. ඔව්. සර්පයෝ වෙනවද? එතකොට අලින්ගෙන් කැලේ ගොඩක් අලින් වාසය කරනවා. එයාලා එනවද? මේ දැනුම් දීම යම් දේවල් කරනවා. ස්වාමීන් වහන්සේ මට කියනවා එහෙම දැනුම් දෙන අවස්ථාවක් තියෙනවා. පණිඩ. ඔව් දැනෙනවා කියනවා තේරෙන්න ගන්න. ඒ කියන්නේ මෙයා ළඟ ඉඳන් කියනවා. නමුත් පේන්නේ. ඉතින් ඒ කාන්තාව ඉවත් කරන්න යෙදුණා. මනුස්ස කාන්තාව. ස්වාමීන් වහන්සේ ආවේ එතුමිය බලා ගන්න තමයි. හැබැයි ගිහිල්ලා දවස් දෙකකට පස්සේ දැනුම් දුන්නත් අද හිස රදයක් තිබුණලු උන්වහන්සේට. ගමනක්වත් යන්න බැරි. ඒ අයින් කරපු දවසේ ඉඳලා ඒ හිස රදේ නැහැ. ඒ කියන්නේ තිබ්බේ අර අමනුෂ කාන්තාවටයි. ඒකයි ඒ ස්පර්ශ වෙනකොට උන්වහන්සේට ඒක දැනෙන්නේ. ළඟ රැඳෙනවනේ. ඒකයි ඒ දැනෙන්නේ. ඉතින් දැන් මම ඒ වැඩ කරලත් කාලයක් වෙනවා. මේ වෙනකන් ඒ හිස රදේ ඇවිල්ලා නැහැ. නැවත වතාවක් ස්වාමීන් වහන්සේ වැඩිය දැන් මම දන්නවා උන්වහන්සේ මේ අර වනජීවි නිලධාරියා හරහා මගේ වැඩසටහන දැන් නරඹන්න පුරුදු වෙලා අහනවා. මම දන්නවා දැන් මේ වැඩසටහන උන්වහන්සේ අහනවා කියලා. නමුත් මම අර උන්වහන්සේව අපහසුතාවයට පත් කරන්නේ මේ උන්වහන්සේගේ අර වෙනත් ලෝක බලන්න කැමති කියලා ඒක කොහොමද සිස්ටම් එක කොහොමද එතනට ගියේ? එතකොට උන්වහන්සේගේ මොන හරි අඩුපාඩුවක් තියනවාද භාවනාවේ කියලා දැනගන්න කැමතියි කියලා කිව්වා. එකවරක් ඇවිල්ලා නමුත් මම උන්වහන්සේට යෝජනා කරේ මේ වෙනත් ලෝක බලන්න යනවට වැඩිය නොයන එක හොඳයි කියලා. ඇත්තටම අසංක මහත්තයා මේ වෙනත් ලෝක පේන්න ගත්තම හරිම අමාරුයි මනසට. එකක් දුකයි.
දුක වැඩි. ප්‍රශ්නම තමයි තියෙන්නේ. මේ මනුස්ස ලෝකේ ප්‍රශ්න වගේම තමයි ඒ ලෝකේ ප්‍රශ්නමයි. උප්පත්ති නෑ. කරපු වැරදි දැනගෙන දඬුවම් විඳින දන්නවා වරදක් දන්නවා. ඊට පස්සේ උපදින කාලයක් දන්නේ නෑ. ඒගොල්ලෝ දුකම කියන්නේ පිච්චිච්ච කෙනා පිච්චිච්ච ඇඟ සහිතව උපදිලා. වස බීපු කෙනා ඒ දැවිල්ල එක්ක උපදිලා. ඒගොල්ලෝ අඬ උදව් ඉල්ලනවා. කී දෙනෙකුට උදව් කරලා ඉවර කරන්නද? මම උන්වහන්සේට කිව්වා යන ගමනට බාධාවක්. මේ ලෝකෙ දකින්න ඕනේ කියලා හිතලා ඒ භාවනාව මග වඩන්න එපා කියලා. ඉතින් එහෙම බලාපොරොත්තු වෙන කීප දෙනෙක් මට කෝල් කරලා තියෙනවා. ඒගොල්ලන්ටත් මම කියන්නේ ඇත්තටම දුක හිතෙන තැන් ගොඩක් තියෙනවා. මම ඉස්සරහට ඒවා කතා කරන්නම්. ඒ ලෝක පේනකොට දුක හිතිච්ච තැන්. අයියෝ කියලා නිින්ද ගියේ නැති අවස්ථා. හරිම සංවේදී ඒවා. එතකොට උදව් කරගන්න බෑ අපිට. කර්මයක් විඳින්නේ. එතකොට අසරණයි. ඒ නිසා ගෙවල් ඉවර කරන්න ඕනේ. ගෙවල් ඉවර කරන්න ඕනේ. ඉතින් ඒ නිසා මේ වෙනත් ලෝක බලනවට වැඩිය නොබලා ඉන්න එක හොඳයි යාපත් කියලා. තමයි ඉතින් කියන්න තියෙන්නේ. අපි නොදුටු දේවල් දහස් ගාණක් තියෙන්න පුළුවන්. හැබැයි දකින එකම දේ අපේ යහපත් අරමුණ නම් ඒ දකින එකම කාරණාව අපි හොයන නිවන නම් එක විතරක් දකින්න කියනවා වගේ බොහොම සුවිශේෂ පණිවිඩයක් අද සෙනසුරාදා 10 වැඩසටහන තුල ගැබ් වෙනවා ගම්ම්‍ය වෙනවා. ඉතින් ශිරෝමි මහත්මියට බොහොමත්ම ස්තුතිවන්ත වෙනවා. නිදුක් නිරෝගී චිරජීවනයේ වේවා කියලා ආශිර්වාද කරනවා. තව බොහෝ දෙනෙක් සුවපත් කරන්න. සුවපත් කරන්න විතරක් නෙමෙයි සුවපත් වෙලා ඉන්න කෙනෙක්ව තවදුරටත් යහපත් කරන්න. ඔහුට අවශ්‍ය ඊළඟ පියවරට යන්න, ඊළඟ පඩියට යන්න. මේක බොහොම සුවිශේෂ ශක්තියක් වෙන්න කියලා අපි ඔබතුමීට ප්‍රාර්ථනා කරනවා. එහෙමනම් ඔබට අපි මතක් කරනවා මේ 10 අපේ වැඩසටහන් පිළිබඳව ඔබේ අදහස් යෝජනා චෝදනා අපිට කියන්න ඕනෙම දෙයක්. මේ තියෙන්නේ අපේ WhatsApp අංකය. ඔබට දැනෙන හැඟෙන ඕනෑම දෙයක් අපිට කියන්න. ඒ වගේම ඔබට යම් ගැටලුවක් ප්‍රශ්නයක් තියෙනවා නම් යොමු කරන්න ශිරෝමි මහත්මියට. මේ දුරකථන අංකය ඔස්සේ පුළුවන් ඔබ නොදන්න කාරණා පිළිබඳව එතුමියට යොමු කරලා අපිට ඉදිරි වැඩසටහන් වලදී පිළිබඳ තොරතුරු කතා කරන්න. යලිත් ලබන සෙනසුරාදා 10:10ට